උදාලි වර්ණකුලසූරිය කියන්නේ ලංකාවේ කවුරුත් හඳුනන බොහෝ සෙයින් දක්ෂ, ඒ වගේම බොහෝ සෙයින් ලස්සන රංගන ශිල්පිනියක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් උදාලි වර්ණකුලසූරිය ඇයගේ නිල ෆේස්බුක් ගිණුමේ හරිම දුක්බර ආරංචියක් සටහන් කරලා තිබ්බා. ඉතින් මේ ආරංචිය අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. නිවන් සුව ලැබේවා මගේ මල්ලිට. හැමදාම මගේ සොඳුරු මතකයක් වෙලා ඉඳීවි. ආදරේ ගොඩාරියක්. මේ සසරේ කොතනකදී හරි නැවත හමු වෙමු. ඉතින් මෙන්න මේ විදිහට ඉතාමත්ම ශෝකජනක පුවතක් ඇය ඡායාරූප බොහොමයක් එක්ක ඇගේ නිල ෆේස්බුක් ගිණුමට එකතු කරලා තිබ්බා. ඉතින් ඇගේ මල්ලිට නිවන් සුව අත් වේවා කියලා තමයි ඇය ප්‍රකාශ කරලා තියෙන්නේ. ඉතින් මේ පෝස්ට් එකට බොහෝ ෆේස්බුක් එකේ ඉන්න ජනතාව බොහෝ සෙයින් දුක ප්‍රකාශ කරලා තිබ්බ, කනගාටුව ප්‍රකාශ කරලා තිබ්බා. ඉතින් කොහොම වුණත් නිවන් සුව ලැබේවා ඒ මල්ලිට කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඉදිරියටත් මෙවැනි දේවල් ගැන දැනගන්න අනිවාර්යෙන් පහළ තියෙන කළු පාට subscribe button එක ක්ලික් කරලා දැන්ම Gossip with Anjalika channel එක subscribe කරන්න. එහෙනම් අලුත් ගොසිප් එකක් අරන් එන්නම්. එතකන් හැම දෙනාටම සුබ දවසක් වේවා..